සුබ දවසක් හැමෝටම. අද මේ අලුත්ම වීඩියෝ එකේදී මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ දවස්වල වැඩි දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් සහ ඒකට අපිට දෙන්න පුළුවන් හොඳම විසඳුම ගැන. ඒ තමයි මේ වගේ දවස්වල ගොඩක් අය ඔන්ලයින් ක්ලාස් කරනවා, තමන්ගේ ඔෆිස් එකේ වැඩ කරනවා, වීඩියෝ කොන්ෆරන්සින් කෝල් ගන්නවා. මේ ගොඩක් දෙනෙකුට තියෙන ප්‍රශ්නයක් තමයි තමන්ගේ කෝල් එක විනාඩි 40න් කට් වෙනවා. එහෙම නැත්නම් පේඩ් වර්ෂන් එකකට යන්න වෙනවා. ඒකට ලොකු ගාණක් ගෙවන්න වෙනවා. එතකොට වැඩිපුර කට්ටිය එකතු කරගන්න බෑ. ඊට පස්සේ account හදන්න වෙනවා. මේ වගේ ලිමිටේෂන් ගොඩක් තියෙනවා, ප්‍රශ්න ගොඩක් තියෙනවා. අද වීඩියෝ එකේදී මම කල්පනා කරුවා ඔයාලත් එක්ක කතා කරන්න මොකද්ද මේකට දෙන්න පුළුවන් විසඳුම කියලා. ඉතින් වැඩි වෙලාවක් ගන්න නැතුව අපි බලමු මොකද්ද අපිට මේකට තියෙන විසඳුම කියලා. හරි. ඉතින් අපි වැඩි දෙනෙක් පාවිච්චි කරන Zoom, එහෙම නැත්නම් Microsoft Teams, නැත්නම් Google Meet කියන්නේ commercial software. මේ වගේ දීලා තියෙන free version එකෙන් තමයි අපි අපේ වැඩ කටයුතු දිනදා වැඩ කටයුතු කරගෙන යන්නේ. මේ වගේ පොඩි limitation තියෙනවා. අපිට විනාඩි 40 හෝ පැයකට වඩා කරන්න හම්බ වෙන්නේ නැහැ. ඒ වගේම අපිට යම් සීමිත ප්‍රමාණයක් පමණ අපේ වීඩියෝ එකට ඇතුළත් කරගන්න පුළුවන්. මේ වගේ ලිමිටේෂන් තියෙනවා. ඉතින් මේකට තියෙන හොඳම විසඳුම තමයි කොමර්ෂියල් software වලින් අයින් වෙලා අපිට පුළුවන් open source software එකට නැත්නම් විවෘත මෘදුකාංගයකට යන්න පුළුවන්. ඉතින් ඔන්ලයින් කොන්ෆරන්සින් ගත්තොත් ලෝකයේ තියෙන හොඳම open source මෘදුකාංගයක් තමයි platform එකක් තමයි Jitsi කියලා කියන්නේ. open source මෘදුකාංග නිපදවන්නන් විසින් නිපදවලා හැමෝටම නොමිලේ පාවිච්චි කරන්න පුළුවන් විදියට රිලීස් කරලා තියෙන platform එක තමයි Jitsi. ඉතින් අද වීඩියෝ එකේදී අපි Jitsi ගැන කතා කරමු. හරි. අපි දැන් බලමු කොහොමද මේ Jitsi කියන platform එකත් එක්ක අපි වැඩ කරන්න කියලා. ඒ වගේම තමයි මොනවද මේකේ තියෙන සුවිශේෂී ගුණාංග අපි මේ වෙනකම් පාවිච්චි කරමු Zoom, Microsoft Teams වගේ platform එකත් එක්ක compare කරලා බලද්දී. හරි. මේකෙදී අපිට පුළුවන් මුලින්ම තමන්ගේ බ්‍රවුසර් එකට ගිහිල්ලා Jitsi කියලා සර්ච් කරන්න. එහෙම නැත්නම් jitsi.org කියන වෙබ්සයිට් එකට යන්න පුළුවන්. මේක සර්ච් කරාම අපිට එනවා පළවෙනි රිසල්ට් එක එනවා jitsi.org. මේක ඇතුළට ගියාම අපිට පුළුවන් අපේ වීඩියෝ කොන්ෆරන්සින් එක පටන් ගන්න. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි අපිට අවශ්‍ය වෙන්නේ නැහැ අනිත් platform වල වගේ account එකක් create කරන්න, account එකට create කරලා account එකට log වෙන්න, මේ වගේ කිසිම දෙයක් කරන්න වෙන්නේ නැහැ. අපිට පුළුවන් නිකම්ම website එකට ගිහිල්ලා වීඩියෝ කොන්ෆරන්සින්, එහෙම නැත්නම් online meeting එකක්, එහෙම නැත්නම් ඔයාලගේ online class එක පටන් ගන්න පුළුවන්. හරි. මේ වෙබ්සයිට් එකට ගියාම මේකේ තියෙනවා see action start meeting කියලා බටන් එකක්. මේ බටන් එක ක්ලික් කරපු ගමන් අපිට පුළුවන් අපේ මීටින් එක පටන් ගන්න. ක්ලික් කරපු ගමන් මෙයාලා යනවා මීටින් එක ස්ටාර්ට් කරන page එකට. මේකට ගිහිල්ලා අපිට පුළුවන් අපේ host කරන කෙනාගේ, එහෙම නැත්නම් join වෙන කෙනාගේ වීඩියෝ එකේ නම දෙන්න. අපි දැනට දෙමු මොකක් හරි නමක් දීලා අපිට පුළුවන් start meeting කියන එක පටන් ගන්න. එතකොට මෙයාලා මුලින්ම අහනවා තමන් බ්‍රවුසර් එකකින් යනවනම් බ්‍රවුසර් එකකින් මෙයාලා අපේ කැමරා එකටයි මයික්‍රොෆෝන් එකටයි පර්මිෂන් ඉල්ලනවා. මේ ටික අපිට පර්මිෂන් දෙන්න පුළුවන්. මේ. හරි. එතන ක්ලික් කරපු ගමන් අපි යනවා මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකකට. මෙතනදී අපිට මෙයාලා නම ඉල්ලනවා. අපිට ඕන නම් දෙන්න පුළුවන්. අවශ්‍ය නම් නොදීන්නත් පුළුවන්. එතකොට අපේ වීඩියෝ කෝල් එකක්ද ගන්න. එතන කැමරාව on off කරන්න පුළුවන්. අපේ මයික්‍රොෆෝන් එක on off කිරීමේ පහසුකම මෙතනින් අපිට දීලා තියෙනවා. මෙතෙන්ට නිකන් නමක් දීලා මම ජොයින් වෙනවා කෝල් එකට. කොහොමද මේකට යන්නේ කියලා. හරි. එතකොට අපිට පුළුවන් ඔයාලට Zoom වල Google Meet වල වගේ සුපුරුදු ස්ක්‍රීන් එකට ඔන්ලයින් ක්ලාස් කරන ඔන්ලයින් කොන්ෆරන්සින් වල සුපුරුදු ස්ක්‍රීන් එකට මෙතනින් අපිට යන්න පුළුවන්. ඉතින් මේකේ තියෙනවා අපිට කැමරාව ඔන් කරන්න, කැමරා වීඩියෝ පහසුකම on off කරන්න. ඒ වගේම තමයි අනිත් විශේෂම දේ තමයි අනිත් වීඩියෝ කොන්ෆරන්සින් ප්ලැට්ෆෝම් වල තියෙන සියලුම පහසුකම් මේකේ අපිට නොමිලේම ලබා ගන්න පුළුවන්. මෙතන තියෙන අපේ ස්ක්‍රීන් ෂෙයාරින්, share your screen share කිරීමේ පහසුකම, ඒ වගේම තමයි chat, common chat එකක්, public chat එකක්, ඒ කියන්නේ වීඩියෝ කෝල් එකත් එක්ක එකතු වෙලා ඉන්න අයත් එක්ක chat එකක් කිරීමේ පහසුකම අපිට දීලා තියෙනවා. ඒ වගේම තමයි raise your hand පහසුකම. කාට හරි ප්‍රශ්නයක් අහන්න තියෙනවා නම් කොන්ෆරන්ස් එකේ යන වෙලාවේදී raise your hand කියන පහසුකම පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන තියෙනවා පාටිසිපන්ට්ලා ගාන, පාටිසිපන්ට්ලා කීයක් ඉන්නවද කියන එක අපිට මෙතනදී බලා ගැනීමේ පහසුකම දීලා තියෙනවා අනිත් platform හා සමානවම.
ඊළඟට අපිට මෙතෙන්ට ගියාට පස්සේ අපේ වීඩියෝ එකේ අපේ කෝල් එකේ අපේ ඔන්ලයින් ක්ලාස් එකේ වැඩිපුර ප්‍රමාණයක් ඉන්නවා නම් අපිට මේ ලේඅවුට් එක වෙනස් කරගන්න පුළුවන්. මෙතනදී අපිට පුළුවන් ග්‍රිඩ් view එකකට යන්න. ඒ වගේම ග්‍රිඩ් ගාන කීයක් ග්‍රිඩ් ඕනේද කියන එක අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. මේ වගේ පහසුකම් ගොඩක් අපිට මේකේ දීලා තියෙනවා. ඊට අමතරව මෙතන අමතර පහසුකම් රහසයක් තියෙනවා. විශේෂත්වය තමයි අනිත් ප්ලැට්ෆෝම් වල අපිට මුදල් ගෙවලා ලබා ගන්න ඕනේ පහසුකම් මේකේ අපිට නොමිලේම ලබා ගන්න පුළුවන්. උදාහරණයකට ගත්තොත් අපිට මේක full screen යන්න පුළුවන්. ඊළඟට security option දීලා තියෙනවා. ඊට පස්සේ වීඩියෝ රෙකෝඩ් කිරීමේ පහසුකම තියෙනවා. සුවිශේෂී ගුණ අංගයක් තමයි mute everyone. ඒ කියන්නේ අපේ කෝල් එකට එකතු වෙලා ඉන්න හැමෝගෙම මයික්‍රොෆෝන් එක අපිට හොස්ට් කරන කෙනාට පුළුවන් එකපාර ඕෆ් කිරීමේ පහසුකම මෙතන තියෙනවා. ඒ වගේම තමයි කැමරාව ඩිසේබල් කිරීම. කැමරා කවුරු හරි ඔන් කරලා තියෙනවා නම් ඒක අපිට පුළුවන් මෙතන ඉඳලම ඕෆ් කරන්න පුළුවන්. අනිත් විශේෂම දේ තමයි තමන්ගේ ඔන්ලයින් ක්ලාස් එක එහෙම නැත්නම් වීඩියෝ කෝල් එක එහෙම නැත්නම් කොන්ෆරන්ස් එක අපිට පුළුවන් YouTube වගේ ඔන්ලයින් ස්ට්‍රීමින් ප්ලැට්ෆෝම් එකක් කරා ලයිව් ස්ට්‍රීම් කිරීමේ පහසුකමත් අපිට මේකෙන් දීලා තියෙනවා. අනිත් එක තමයි ෂෙයා වීඩියෝ. කියන්නේ අපි ක්ලාස් එකක් කරනවා නම් ඒ ක්ලාස් එකට අදාළ මොකක් හරි අධ්‍යාපනික වීඩියෝ එකක් තියෙනවා නම් එහෙම නැත්නම් YouTube එකේ මොකක් හරි එකක් තියෙනවා නම් අපිට පුළුවන් ඒක ෂෙයා කරන්න. එතකොට අපි මේක බලන වෙලාවෙම කෝල් එකේ ඉන්න ක්ලාස් එකේ ඉන්න හැමෝටම ඒ වීඩියෝ එක කෝල් එක තුලම ඉඳන් බලන්න පුළුවන්. මේ වගේ විශාල පහසුකම් ගොඩක් අපිට දීලා තියෙනවා මේක ඕපන් සෝස් ප්ලැට්ෆෝම් එකක් වුණත්. ඉතින් මේකෙදි අපිට විනාඩි 40 ටයිම් ලිමිටේෂන් නැහැ. පැයේ ටයිම් ලිමිටේෂන් නැහැ. මේකෙදි අපිට ඕන තරම් වෙලාවක් මේ අපේ කෝල් එක කරගෙන යන්න පුළුවන්. මේකට කැමති ප්‍රමාණය පාර්ටිසිපන්ට්ලා ඕන තරම් ප්‍රමාණයක් අපිට මේකට එකතු කර ගැනීමේ පහසුකමත් මෙයාලා අපිට දීලා තියෙනවා. හරි. ඊළඟට අපි බලමු මොනවද මේ Jitsi platform එකෙන් අපිට දීලා තියෙන features සහ ඒ වගේම වැඩ කරගන්නේ කොහොමද කියන එක. මුලින්ම මම start meeting යනවා. එතකොට ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙයාලා අපිට කැලෙන්ඩර් පහසුකමක් දීලා තියෙනවා. මේකෙන් අපිට කැලෙන්ඩර් එකක් ඔය Google කැලෙන්ඩර් එක එහෙම නැත්නම් Microsoft කැලෙන්ඩර් එක මේ ඕන එකක් ඔයාලට කනෙක්ට් කරගන්න පුළුවන්. මෙතනින් කනෙක්ට් your calendar ක්ලික් කරලා මෙතනින් ඔයාලට පුළුවන් ඔයාගේ Gmail එකෙන් හරි එහෙම නැත්නම් Microsoft account එකෙන් log වෙලා ඔයාගේ කැලෙන්ඩර් එකට මේ schedule කරන meeting ඔක්කොම ටික sync කරගන්න. මේක එක ෆීචර් එකක් අපිට Jitsi වලින් දීලා තියෙනවා. ඊළඟට අපි බලමු අපේ මීටින් එකට කොහොමද තව පාර්ටිසිපන්ට්ලා ඇඩ් කරගන්නේ. කියන්නේ ඔයා ඔන්ලයින් ක්ලාස් එකක් කරනවා නම් මේකට කොහොමද ඔයාගේ ශිෂ්‍යයෝ මේකට ඇඩ් කරගන්නේ කියන එක. ඒ වගේම තමයි අපි බලමු කොහොමද Jitsi වල security පහසුකම් අපි enable කරගන්නේ කියන එක. හරි. මුලින්ම මම join වෙනවා මීටින් එකට. මේකෙදි මුලින්ම more action button එක ගාවට ගියාම අපිට තියෙනවා security option කියලා බටන් එකක්. මම මේක ක්ලික් කරනවා. මේකේ මුලින්ම තියෙනවා අපිට enable lobby. ඒ කියන්නේ කවුරු හරි කෙනෙක් ඔයාගේ මීටින් එකට join වෙනවා නම් එයාට waiting room එකේ ඉන්න වෙනවා. කවුරු හරි මීටින් එක host කරන කෙනා approve කරුවොත් තමයි එයාට මීටින් එකට සම්බන්ධ වෙන්න පුළුවන්. මේකෙන් අපිට වළක්ව ගන්න පුළුවන් ඔයාගේ URL එක ඔයාගේ මීටින් link එක පාවිච්චි කරලා වෙන අනවශ්‍ය පුද්ගලයන් ඔයාගේ මීටින් එකට පැමිණීම වළක්ව ගන්න පුළුවන්. හරි. මම enable කරනවා මේ enable login පහසුකම. ඊළඟට ඔයාට පුළුවන් ඔයා සාමාන්‍ය Zoom වල Microsoft Teams වල පාවිච්චි කරනවා වගේම password එකක් ඔයාගේ මීටින් එකට add කරන්න. මේ password එක එතකොට ඔයාට ඔයාගේ ශිෂ්‍යයෝ එහෙම නැත්නම් මීටින් එකට සහභාගී වෙන අනිත් කට්ටියත් එක්ක share කරගන්න පුළුවන්. හරි. මම මෙතන password එකක් add කරනවා. මම 1 2 3 4 කියලා type කරන්න. මම add කරුවා. මෙතන තියෙන ඊට පස්සේ මෙයාලගේ end to end encryption. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම encrypt කරලා තමයි මෙයාලා තියෙන්නේ. ඒ පහසුකමත් අපිට ලබා දීලා තියෙනවා. මේකත් කරනවා. මෙතනින් පුළුවන් අපිට අපේ මීටින් එකට සම්පූර්ණයෙන්ම security enable කරගන්න. හරි. ඊළඟට අපි බලමු කොහොමද ඔයාගේ මීටින් එකට තව කට්ටියට ඉන්වයිට් කරන්න. කොහොමද එයාලා ජොයින් කරගන්න කියන එක. හරි. මේකෙදී අපිට බොහොම සරල දෙයක් කරන්න වෙන්නේ මේ අපිට පුළුවන් උඩ තියෙන link එක copy කරලා තව කෙනෙකුට share කරන්න.
හරි මම මේක පෙන්නන්නට මම වෙන බ්‍රවුසර් එකකදී මේක දාලා බලන්න මොන විදිහටද මේක අපිට වැඩ කරන්න පුළුවන් කියලා. මීටින් ලින්ක් එක කොපි කරගත්තා. ගන්නම් මෙයා වගේ අනිත් පාර්ට්නර් කියලා. මම මේක උඩ ක්ලික් කරපු ගම මෙයාට පුළුවන් මීටින් එකට ජොයින් වෙන්න. පහසුකම් ඉල්ලනවා පර්මිෂන් දෙනවා පර්මිෂන් දුන්නා. please enter your name මම නම් දෙනවා AZ කියලා join meeting. හරි මෙතන වෙනවා asking to join meeting. දැන් අපි ගිහින් බලමු අපේ meeting එක host කරන window එකේදී මොකක්ද අපිට තියෙන්නේ කියලා. හරි මෙතනින් අපිට පුළුවන් AZ meeting එකට join වෙන්න අපේ අවසර ඉල්ලනවා. අපිට පුළුවන් allow කරන්න පුළුවන්. එහෙම නැත්නම් reject කරන්න පුළුවන්. මම මෙයාව meeting එකට add කරනවා. හරි. හරි. දැන් අපිට පුළුවන් අපේ meeting එකේ participant ලා දෙන්නෙක් ඉන්නවා. ඒ වගේම තමයි මෙතනින් පෙන්නනවා අපේ අනිත් partner AZ කියන partner. මම මේක screen එක කුඩා කරගන්න. එතකොට අපිට පුළුවන් බලන්න මේ දෙකේම කොහොමද වැඩ කරන්නේ කියන එක. හරි. පොඩ්ඩක් මියුට් කරනවා. හරි. දැන් අපිට පුළුවන් සාමාන්‍ය වීඩියෝ කෝල් එකක් කන්ෆරන්ස් කෝල් එකක් ගන්නවා වගේම අපිට ජිට්සි හරහා අපේ පහසුකම් අපේ වැඩ කටයුතු කරගෙන යන්න. අපිට මේකෙත් සාමාන්‍ය පහසුකම් තියෙනවා. මීටින් ස්ක්‍රීන් ෂෙයාරින් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔන්ලයින් පබ්ලික් chat එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙතනින් අපිට මීටින් එකේ සමාජිකයන් සමග chat පහසුකම ලබා ගන්න පුළුවන්. මේ වගේ සාමාන්‍ය platform එකක තියෙන සියලුම පහසුකම් එක්ක අපිට Jitsi platform එක පාවිච්චි කරන්න පුළුවන්. වැදගත්ම දේ තමයි සම්පූර්ණයෙන්ම නොමිලේ. අපිට time limit එකක් නැහැ, participant limit එකක් නැහැ, account create කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟ ප්‍රධානම දේ තමයි අපි කොහොමද Jitsi පාවිච්චි කරන්නේ. මම ඩිමොස්ට්‍රේට් කරන්න මම පාවිච්චි කරුවා බ්‍රවුසර් එක පාවිච්චි කරලා කොහොමද Jitsi පාවිච්චි කරන්න කියන එක. හැබැයි අපි සාමාන්‍යයෙන් Jitsi පාවිච්චි කරද්දී ගොඩක් කට්ටිය මොබයිල් එකකින් පාවිච්චි කරනවා. Android to iOS එහෙම නැත්නම් කම්පියුටර් පාවිච්චි කරන යන කම්පියුටර් software එකක් install කරගෙන පාවිච්චි කරනවා. සාමාන්‍ය Zoom වගේ platform. ඉතින් Jitsi වලත් මේ පහසුකම අපිට මේ විදිහටම ලබා ගන්න පුළුවන්. කිසිම account එකක් create කරගන්න නැතුව browser එකෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව මෙයාලගේ mobile දුරකථන සඳහා පහසුකම දීලා තියෙනවා. Apple දුරකථන සඳහා App Store එකෙන් Jitsi app එක download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි Google Play Store එකෙන් Android දුරකථන සඳහා Jitsi platform එක download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි කවුරු හරි Jitsi desktop එකක් එහෙම නැත්නම් laptop එකකින් පාවිච්චි කරනවා නම් මෙයාලගේ desktop version එක download කරගන්න පුළුවන් මෙතෙන්ට ගිහිල්ලා. මෙතනින් අපිට download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂයෙන්ම Jitsi වල තියෙන තවත් පහසුකමක් තමයි කවුරු හරි තමන්ගෙම කියලා online conferencing platform එකක් පාවිච්චි කරනවා නම් Jitsi වලින් පහසුකම දීලා තියෙනවා. එයාලා අපිට API පහසුකම දීලා තියෙනවා. මේවා පාවිච්චි කරලා අපිට පුළුවන් අපේම Jitsi එහෙම නැත්නම් Zoom එහෙම නැත්නම් Google Meet වගේ online conferencing platform එකක් හදාගන්න. එහෙම නැත්නම් අපේ website එකකට වගේ අපිට embed කරන්න ඕන නම් video conferencing පහසුකම අපිට Jitsi පහසුකම් දීලා තියෙනවා මේ දේවල් සියල්ල කරගන්න. ඉතින් මම හිතනවා ඔබට ප්‍රමාණවත් දැනුමක් ලැබෙන්නේ නැති කියලා කොහොමද අපි Jitsi platform එක පාවිච්චි කරලා සම්පූර්ණයෙන්ම නොමිලේ අපේ online meeting එක online class එක කරගන්න කියන එක. ඔබට ආරම්භයක් ගන්න පුළුවන්. අපි බලාපොරොත්තු වෙනවා අපි ඊළඟ වීඩියෝ වලදී කොහොමද Jitsi පාවිච්චි කරලා වීඩියෝ ස්ට්‍රීම් එහෙම නැත්නම් YouTube හරහා ඔයාගේ ක්ලාස් එක එහෙම නැත්නම් ඔයාගේ කන්ෆරන්ස් එක ලයිව් දෙන්නේ. ඒ වගේම තමයි කොහොමද මේක වීඩියෝ රෙකෝඩින් පහසුකම් කරගන්නේ. මේ වගේ Jitsi වල තියෙන ෆීචර්ස් ගොඩක් අපි ඉදිරියේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා ආරාධනා කරන හැමෝටම රැඳී ඉන්න අපිත් එක්ක. එතකොට Jitsi සහ මේ වගේ වැදගත්
දේවල් තවත් බලාගන්න පුළුවන් අපේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටියොත්. බොහොම ස්තුතියි.